ඇලොකේෂියා කියන්නේ ගෘහස්ಥ පරිසරයේ තියෙන අහිතකර රසායනික සංයෝග විදිහට තියෙන ෆෝමැල්ඩිහයිඩ් ඒ වගේ දේවල් වල තියෙන රසායනික සංයෝග, විශේෂයෙන්ම වාෂ්පශීලී අහිතකර කාබනික සංයෝග උරා ගැනීමේ හැකියාවක්. එයාර් පියුරිෆිකේෂන් හැකියාවක් ඇලොකේෂියා ශාකවලට තියෙනවා. ඉතින් මේ ශාක ගෘහස්ථව වගා කරද්දි අපිට ඒ වාසිය වගේම ගෙදර තියෙන පරිසරයේ වියලි බව නැති කරලා මේකෙන් ජලය වාෂ්ප වීමේ හැකියාව වැඩිපුර තියෙන නිසා වියලි බව නැති කරලා ආර්ද්‍රතාවය හොඳ මට්ටමක තියාගන්නත් මේ ශාක ගෘහස්ථව වගා කිරීම ගොඩක් වාසිදායක වෙනවා. තව දෙයක් තමයි ඒ පත්‍රවල තියෙන විසිතුරු බව. පත්‍රවල තියෙන පැහැයේ එක එක විදිහේ තියෙන පත්‍රවල පැහැය නිසා ගෘහස්ථව වගාවේදී මේ ඇලොකේෂියා ශාකයකින් අපේ මානසික ආතතිය අඩු කරන බවත් විද්‍යාත්මකව හොයාගෙන තියෙනවා. අපේ අණු විද්‍යාගාරයේදී ඇලොකේෂියා ශාක වර්ග විශාල ප්‍රමාණයක් නිෂ්පාදනය කරනවා. ඉතින් ලෝකේ තියෙන ගොඩක් ඇලොකේෂියා වර්ග අතරින් වර්ග රාශියක එකතුවක් අපේ අණු ඇග්‍රි විද්‍යාගාරයෙන් ඔයාලටත් මිලදී ගන්න පුළුවන්..